Hello boys and girls, මොකද වෙන්නේ? ඔන් අද කතා කරන්න යන්නේ හරියටම YouTube video එකක් කොහොමද අප්ලෝඩ් කරන්නේ කියලා. හරියටම YouTube video එකක් අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා තමයි තම්බ්නේල් එකක් ඇතුව නිවැරදිව YouTube video එකක් අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා තමයි අද මේ කතා කරන්න යන්නේ. ඔයාලා මුලින්ම මෙන්න මේ බටන් එක ටච් කරගන්න. මැද තියෙන ධන ලකුණ වගේ එක. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයාලා විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මුලින්ම ඔයා දාන වීඩියෝ එක ගේම් ප්ලේ වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම එඩිට් කරලා තියාගන්න ඕනේ. ඔයා දාන වැඩ කෑලි ඔක්කොම දාලා සම්පූර්ණයෙන්ම එඩිට් කරලා තියාගන්න ඕනේ මචන්ලා ටික. මං මේ වගේ ගේම් ප්ලේ ගේම් ස්පින් කරන වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ ගේම් ප්ලේ. අපි බලමු. දැන් ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. ඔයාලා තම්බ්නේල් එක. ඔයාලා තම්බ්නේල් එක ඇතුල් කරගන්න නම් මෙන්න මේ වගේ මෙතන පෙන්නනවා නේද මේ. අන්න එන්නේ එතන එකපාරක් ටච් කරගන්න. පැන්සලක් වගේ තියෙන්නේ. ඔයාලා මෙතෙන්ට මුලින්ම එන්නේ නම්බරයක් ගහලා ඔයාලා මීට කලින් මේ වීඩියෝ අප්ලෝඩ් කළා නැත්තම් මෙතෙන්ට එනවා නම්බරයක් ගහන්න. ඔයාලා ඒ දැනට සිම් එකක් තියෙන්න ඕනේ. සිම් එකේ නම්බරේ ගහලා වෙලා ඉලක්කම් 6ක කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ගහලා මේකට රෙජිස්ටර් වෙන්න. මම මේ වගේ නෝමල් තම්බ්නේල් එකක් දැනට අප්ලෝඩ් කරගන්නවා. මේ මෙන්න මෙතන ටච් කරගන්න. මෙන්න වගේ නෝමල් තම්බ්නේල් එකක් මම දැනට අප්ලෝඩ් කරනවා. දැන් තම්බ්නේල් එක වැටිලා ඉවරයි. මේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක මේ මෙතෙන්ට අනිවාර්යෙන් ඉන්ටර්ෆේස් එකක් වගේ නිකන් නෝමල් මෙව් එකක් මම මේ වගේ එකක් ඇඩ් කරගන්නවා ගේම් ප්ලේ ගේම් ස්පින් කරන එකක් හින්දා. මෙන්න මේ වගේ මෙව් එකක් මං ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක එනවා. මෙතෙන්ට අනිවාර්යෙන් හරිද, මෙතෙන්ට අනිවාර්යෙන් මගේ මේ දාන වීඩියෝ එකේ මෙව් එකට ගිහින් බලන්න. වීඩියෝ එකේ තියෙන වෙන දෙයක් මෙතෙන්ට තව එකක් බෑ. වීඩියෝ එකේ තියෙන එකම මෙතෙන්ටත් දෙන්න ඕනි. මෙන්න මේ වගේ. එන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් දෙන්න ඕනි අනිවාර්යෙන්ම, නැත්තම් වීඩියෝ එක වෛරල් යන්නේ නෑ. මෙන්න මේ වගේ එකක් දීලා මෙන්න මේ වගේ එකක් අනිවාර්යෙන් දෙන්න ඕනි. හරි, ඒකත් හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා දෙවෙනි එක. මෙන්න මේ දෙවෙනි එක. මෙන්න මේ දෙවෙනි එක ඔබන්න. ඒකේ මෙන්න මේක දාගන්න. මෙන්න මේ ට්‍රික් එක දාගන්න. නැත්තම් වීඩියෝ එක වීව්ස් එන්නේ නෑ, වීඩියෝ එක වෛරල් යන්නේ නෑ, වීඩියෝ එක අපිට විතරයි පේන්නේ. ඒ ට්‍රික් එක අනිවාර්යෙන් දාගන්න. මෙතන ඔයාලා එන ඉන්ටර්ෆේස් එක දාගන්න. ඒක නම් වැඩිය බලන්නේ නෑ. වුණාට මෙතන තියෙන ඉන්ටර්ෆේස් එකක් දාගන්න. ඊළඟට මේක. මෙව්ව නම් එච්චර වැඩක් නෑ ඇත්තටම. ෂෝට් වීඩියෝ මෙව්ව එකක්වත් වැඩක් නෑ. දැන් ඊට පස්සේ මෙතන තියෙන උඩ නෙක්ස්ට් කියලා බටන් එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කර ගමන් ඊට පස්සේ එනවා yes no කියලා එකක්. අන්න ඒකෙන් අනිවාර්යෙන් no කියන එක දෙන්න. මං දැන් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ නෑ. මං මේ වීඩියෝ එක කලින් අප්ලෝඩ් කරපු හින්දා මම නෙක්ස්ට් කියන එක දෙන්නේ නෑ. ඔයාලට ඕන නම් දීලා පෙන්නන්නම්. ඕන් බලන්න දැන් මෙතන එනවා yes no කියලා එකක්. හරිද? මෙතන එනවා yes no කියලා එකක්. මෙන්න මේකෙන් අනිවාර්යෙන් මේ no කියන එක දෙන්න. මේ no කියන එක දීලා මෙතන යට තියෙනවා ඩවුන්ලෝඩ් වීඩියෝ කියලා. මෙන්න මේක වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. මෙන්න මේ වීඩියෝ එක ඕක ඔබලා ඊට පස්සේ වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. ඔන්න ඔය විදිහට තමා කිසිම ප්‍රශ්නයක් නැතුව YouTube video එකක් අප්ලෝඩ් කරගන්නේ. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න අලුතෙන් එකතු වෙලා ඉන්නවා නම් කොල්ලනේ නම් අපිත් ආය අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු..